ඉස්සරවම keywords ගැන කතා කරද්දී data type and variable වලට එන්න කලින් keywords කියන්නේ මොනවද කියලා චුට්ටක් ඔයාලා දැනන් ඉන්න ඕනේ. මම introduction එක තියෙද්දිත් කතා කරා මොනවද මේ keywords කියන්නේ කියලා. එතකොට මේ keywords ගත්තම අපිට මේ keywords කියන දේවල් අපි උදාහරණයකට හිතමු x කියලා මොකක් හරි එකක් තියෙනවා කියලා. එතකොට මේ x ට අදාළව මොකක් හරි දෙයක් කියලා තියෙනවා නම් මේ programming language එක තුල උදාහරණයකට x සමානයි 50 කියලා වගේ දෙයක් අපි හිතමු කියලා තියෙනවා. එතකොට අපිට මේ 50 කියන එක පාවිච්චි කරන්න ඕනේ නම් අපිට පාවිච්චි ගන්න තියෙන සරලවම x. ඒ වගේම මේ x කියන එක්කෙනා දැන් keyword එකක් විදිහට කතා කරොත් එයාව x1 x2 මේ විදිහට පාවිච්චි කරන්න බෑ. keyword එකක් විදිහට පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් එයා x කියන විදිහටම තියෙන්න ඕනේ. පොඩ්ඩක්වත් එහෙම වෙන්න බෑ. ඒ වගේම capital simple මාරු වෙන්නත් බෑ. capital simple මාරු වුණත් මේක වෙනස් වෙනවා. ඒ වගේම මේ වගේ ඒවා අපි හදන විදිය වෙනස් වුණොත් ඒ අවස්ථාවේදීත් keyword එකක් කියන එක වෙනස් වෙනවා. එතකොට මේ keywords කියන ඒවා මේ programming language වලට සුවිශේෂී වූ කාර්යයක් ඉටු කිරීම සඳහා තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට keyword වලට ඔයාලා දන්න උදාහරණ විදිහට දැන් කතා කරොත් printf එක keyword එකක් විදිහට අපි සලකන්න නැතුව ඉමු. එතකොට මොකද මේක ෆන්ක්ෂන් එකක් විදිහට පාවිච්චි කරන හින්දා keyword විදිහට ගත්තොත් අපි කතා කරන integer ඊට පස්සේ float මේ වගේ data type වල නම් කෙලින්ම මේ නම පාවිච්චි කරොත් ඔයාලා දන්නවා මේකෙන් තමයි අපි data type එකක් හදාගන්නේ. එතකොට මේ data type එකක් හදාගද්දී integer x කියලා හැදුවොත් එහෙම මේ වගේ මෙන්න මේක ඇවිල්ලා එතකොට keyword එකක්. x කියන variable එක සමන්විත වෙන data type එක තමයි integer කියන්නේ. දැන් අපි ඔතන බැරි වෙලා හරි capital පාවිච්චි කරලා මේ විදිහට integer කියලා x කියලා දුන්නොත් එහෙම මේ අවස්ථාවේදී මේක ඔය කියන keyword එකක් විදිහට අපිට කතා කරන්න පුළුවන් කමක් නැහැ. ඒ මොකද මේ language එක තුල කතා කරලා තියෙන්නේ එහෙම නැත්නම් හදලා තියෙන්නේ මෙයාව මෙන්න මේ කියන format එකට අදාළව. ඒ කියන්නේ සම්පූර්ණ simple වලින් integer කියලා type කරොත් තමයි මෙයාව අපි data type එකක් විදිහට එහෙම නැත්නම් අපේ compiler එක මෙයාව data type එකක් විදිහට අඳුරගන්න. එතරම් අපි නෙමෙයි ගොඩක් වෙලාවට අඳුරගන්නේ මේ compiler එක තමයි මේ අඳුරගන්නේ program එකේ දේවල් execute කරලා output එකක් ලබා දෙන්න හදනකොට එයා තමයි මොකද්ද මේ කියන්නේ ඊට පස්සේ මේ වගේ keyword වලින් වෙන්නේ මොනවද කියලා වැදගත්කම තියෙන්නේ අපේ compiler එකට. ඒකට එයාට තමයි තේරුම් ගන්න අපි මේ දේවල් හදලා තියෙන්නේ. identifiers ගත්තම identifiers කියලා අපි සරලව හඳුන්වන්නේ මොකක් හරි හඳුන්වනයක්. එහෙම නැත්නම් variable එකකට දෙන්න පුළුවන් නමක්. දැන් ඇත්තටම x කියලා අපි සාමාන්‍යයෙන් සරල ගණිත කර්ම වලට පාවිච්චි කරාට අපිට දැන් අවශ්‍ය වෙනවා නම් අපි හිතමු English alphabet එකේ vowels අපි දන්නවා තියෙනවා කියලා. එතකොට මේ vowels වලට අදාළව a e i o u මේ වගේ vowels පහක් තියෙනවා බලා ගන්න පුළුවන්. එතකොට අපිට අපේ program එකේ අපි හිතමු අවශ්‍ය වෙනවා cha කියන data type එක පාවිච්චි කරලා cha කියලා කියන්නේ character කියන එක. මෙන්න මේ character කියන data type එක පාවිච්චි කරලා අපිට අඳුර ගන්න අවශ්‍යයි මොකක් හරි user input එකක් ගන්න දෙයක්. එහෙම නැත්නම් ඒ character එකක් vowel එකක්ද නැද්ද කියලා. සාමාන්‍යයෙන් එතකොට අපිට එතනදි පාවිච්චි ගන්න පුළුවන් ඕනනම් x කියලා variable එකක් විදිහට හදන්න පුළුවන් මේක. නැත්නම් අපිට සාමාන්‍යයෙන් කියවපු ගමන් තේරුම් ගන්න පුළුවන් විදිහට variable එකට නමක් දීලා හදන්න පුළුවන්. vowel මේ වගේ අපි variable එකේ නම දුන්නොත් එහෙම character vowel මේ විදිහට අපි හැදුවොත් එහෙම ඔන්න දැන් මේ අවස්ථාවේදී අපිට තේරුම් ගන්න පුළුවන් බලපු ගමන් මේක data type එක කියලා අඳුර ගන්න පුළුවන්. හරි මේක data type එක කියලා දන්නේ නැති කවුරු ඉන්නවා කියමුකෝ. එතකොට දැන් මේ cha කියන එක
මෙහෙම තියෙනවා. ඊට පස්සේ vowel කියන එක ඕනම කෙනෙක් අඳුරනවානේ. ඉංග්‍රීසි දන්න කෙනෙක් vowel කියන එක මොනවද කියලා දන්නවා. එතකොට vowel වලට අදාළව තියෙන්න පුළුවන් මෙන්න මේ කියන කොටස් ටික විතරයි. එහෙනම් මේ ටිකට අදාළව දැන් මේ අපි හිතමු මේක චෙක් කරන්න මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් තමයි අපි හදන්නේ. ඒක ප්‍රෝග්‍රෑම් එකේ දේවල් අපේ කෝඩ් කරලා පස්සේ තමයි මේකට ඇඩ් කරන්නේ. හැබැයි මේ දේවල් චෙක් කරගන්න කලින් අපි ඉස්සරවම variable එක අපි user input එකක් විදිහට input කරගෙන ඉන්න ඕන. එතකොට අපි input කරගෙන ඉන්න යනකොට අපිට වැදගත් වෙනවා මේ variable වල හදලා තියෙන name එක. දැන් ඉස්සෙල්ලා කිව්වා වගේ x කියලා පාවිච්චි කරන්නත් පුළුවන් මේක x කියලා නැතුව ඕනනම් දැන් කියපු විදිහට vowel කියලා මේක අපිට හදන්නත් පුළුවන්. දැන් එතකොට readability එක වැඩි මෙන්න මේ x කියන එකටද එහෙම නැත්නම් vowel කියන එකටද? මේ වගේ අවස්ථාවක අපිට බලපු ගමන් කියන්න පුළුවන් අපි මේ vowel කියන එක අඳුරනවා x කියන එක මොකක්ද කියලා අපි දන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන x කියන්නේ තාමත් නොදන්නා පදයක් විදිහට. මැත්ස් වලදී ඊට පස්සේ ඔය ගොඩක් ස්ටැටික් වලදී මේ වගේ ඕනම සබ්ජෙක්ට් එකක සාමාන්‍යයෙන් අපි variable පාවිච්චි කරනවා නම් x y z මේ වගේ දේවල් ගොඩක් නොදන්නා පද විදිහට තමයි අපි පාවිච්චි කරන්නේ. හරි. එතකොට දැන් අපි ප්‍රෝග්‍රෑමින් වලදී identify එකක් විදිහට කතා කරද්දී identify එකක් කියලා අපි හඳුන්වන්නේ මේ වගේ අර්ථාන්විතව පැහැදිලිව අඳුර ගන්න පුළුවන් name එකක් තමයි identify එකක් කියලා කියන්නේ. ඇත්තටම මේ identifiers කියලා කියන්නේ variable එකේ name එකට. variable එකක් කියන්නේ char x සමානයි මේ වගේ එකක් නම් මේ තියෙන්නේ අපේ variable එකනේ. එතකොට මේ variable එකේ name එක වෙන්නේ xම තමයි. එතකොට මේ variable එක අපිට අඳුර ගන්න තියෙන්නේ x කියන නමින් විතරයි. දැන් අපි ඔකට vowel කියලා දීලා තිබ්බනම් එහෙම මේ character variable එකේ name එක එහෙම නැත්නම් identify එක විදිහට අපි කතා කරන්නේ vowel කියන නම. එතකොට මේකක් තමයි සාමාන්‍යයෙන් identify එකක් කියලා කියන්නේ. constant වලදී ඔයාලා දන්නවා නියත පද කියන ඒවා අහලා තියෙයි. ඒ කියන්නේ මොකක් හරි කාර්යයක් ඉවර වෙන තුරු අපි හිතුවොත් x සමානයි 2යි කියලා දීලා තියෙනවා කියලා මේ බවුන්ඩරි ලයින් එක තුල එහෙම නැත්නම් මේ සීමාව තුල x පාවිච්චි කරොත් ඕනම තැනක x ගේ අගය 2 විතරයි මෙයාව වෙනස් කරන්නවත් මුකුත් කරන්න අපිට හැකියාවක් නැහැ. මෙයාව අපි හදලා තියෙන්නේ එතකොට constant කියන ආකාරයට constant කියන්නේ නියතයක් විදියට. නියතයක් විදියට හැදුවට පස්සේ එයාව මොන අවස්ථාවකදීවත් වෙනස් වෙන්නේ නැහැ. ඔන්න ඔය කියන එකක් තමයි constant එකක් විදියට අපි සරලව කතා කරන්නේ. define කරගන්න පුළුවන් double quotes ඇතුලේ එහෙම නැත්නම් double quotation mark ඇතුලේ මෙන්න මේ double quotes ඇතුලේ දානම ඕනම වචනයක් හෝ වාක්‍යයක් මේ වගේ දෙයක් අපිට string කියන data type එකට අදාළව කතා කරන්න පුළුවන්. එතකොට string එකක් ගත්තම string අපි වෙනම පාඩමක් විදිහට ලොකුවට කතා කරනවා. මොකද මේකෙදි අපිට සිද්ධ වෙනවා string store කරන්නේ කොහොමද ඊට පස්සේ මේවා ඉන්පුට් කරලා ගන්න කොහොමද මේ වගේ ලොකු ප්‍රොසෙස් එකක් අපි කතා කරනවා strings කියන පාඩම තුලින් දැනට strings කියන්නේ ඔන්න ඔය වගේ දෙයක් කියලා ඔයාලට අවබෝධයක් ඇති operators වලටත් වෙනම පාඩමක් තියෙනවා ඔයාලට මේ operators වලට අදාළව සාමාන්‍යයෙන් විවිධ ගණිත කර්ම වලට අපි පාවිච්චි කරනවා operators එක එක ආකාර එකතු කිරීම අඩු කිරීම ගුණ කිරීම බෙදීම මේ වගේ දේවල් වලට පාවිච්චි කරන ඒවා තියෙනවා ඊට පස්සේ increment decrement unary operators සඳහා තව තියෙනවා boolean and එක ඔය එක not එක මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. තව මේ වගේ operators වර්ග 6ක් විතර අපිට කතා කරන්න තියෙනවා මේ programming language එක තුල. format specifier එක ampersand mark එක මේ වගේ දේවල් ස්පෙෂල් සිම්බල්ස් විදිහට අපි පාවිච්චි කරනවා. ඊට පස්සේ pointers පාඩමට වගේ යනකොට ඔයාලට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් point කරනවා කියන එක අපි denote කරන්න මෙන්න මේ වගේ සිම්බල් එකක් arrow එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ dot එක පාවිච්චි කරනවා. මේ වගේ
ස්පෙෂල් සිම්බල්ස් අපිට බලා ගන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක ඔයාලා ඉස්සරහට ඉගෙනගෙන යනකොට. හරි. එතකොට දැනට සරලව කතා කරේ මේ මොනවද කීවර්ඩ්ස් කියන්නේ අයිඩෙන්ටිෆයර්ස් කියන්නේ මෙන්න මේ කියන දේවල් මොනවද කියලා සරලව තමයි. ඊට පස්සේ token එකක් කියන්නේ මොකක්ද කියලා මෙතන කියලා තියෙනවා word and punctuation is referred as a token. එතකොට මොකක් හරි වචනයක් හරි එහෙම නැත්නම් සිම්බල් එකක් හරි දැන් උදාහරණයකට මේ වගේ hashtag එක ගත්තොත් එහෙම ඔයාලා දන්නවා programming එක අපි start කරනකොටම hash include stdio.h මේ වගේ header file එකක් අපි import කරගන්නවා. එතකොට මේ import කරගන්න එකට අදාළව දැන් මෙතනදී වචනෙකුත් තියෙනවා ඊට පස්සේ punctuation එකකුත් තියෙනවා. මේ තියෙන්නේ ඒ වගේ පාවිච්චි කරන සිම්බල් එකක්. එතකොට මේකෙන් වෙනම දෙයක් කියලා තියෙනවා අපේ කම්පයිලර් එකට ඉන්ඩිකේට් කරගන්න මෙන්න මේ වගේ හැෂ්ටැග් එකක් තිබ්බොත් එහෙම මේකෙදි කියන්නේ අපේ ප්‍රෝග්‍රෑම් එකට අදාළව මොකක් හරි දෙයක් ඉන්ක්ලූඩ් කරගන්න කියන තේරුම තමයි මෙයා තේරුම් ගන්නෙ. එතකොට ටෝකන් එකක් විදිහට අපි කතා කරද්දී මේ මොනවා හරි පන්චුවේෂන් එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් වර්ඩ් එකක් වෙන්න පුළුවන් හදලා තියෙන්නේ මේ දේවල් තමයි අපි ටෝකන්ස් විදිහට කතා කරන්නේ.